ද්වේෂක්ඛයෝ නිබ්බානං සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තුම්හෙහි කිච්ඡං ආතප්පං අක්කාතාරෝ තථාගතාති. ශ්‍රද්ධාවන්ත ගුණබර වාසනාවන්ත පින්වත්නි, බුදු කෙනෙක් ලෝකයට පහළ වෙලා දේශනා කරන්නට යෙදෙන චතුරාර්ය සත්‍ය ධර්මයෙන් බිඳක් කෙටියෙන් නමුත් ශ්‍රවණය කරන්නට සූදානම් වෙන මේ මොහොතේ තමාට ඇසෙන බණපදයක් පාසා හොඳින් නුවණින් මනසිකාරය කරමින් මේ සියලුම බණපදයන් තමාට මේ ගෝරතර සසරින් මිදලා නික්මලා යන්නට පාරමී වේවා, පාරමී ශක්තියක් වේවා කියන ප්‍රාර්ථනාවත් ඇතුව මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න. පින්වත්නි, අද දින මේ ධර්ම දේශනාව ලක්වාසී ලෝකවාසී සීලුම ජනයාට ශ්‍රවණය කරන්නට විකාශන දායකත්වයෙන් කටයුතු කරන බවට සඳහන් කර තිබෙන පින්වතුන් ඔවුන්ගේ බලාපොරොත්තු වශයෙන් දක්වා තිබෙන්නේ මේ ධර්ම දේශනාව ශ්‍රවණය කිරීමෙන් විකාශය කිරීමෙන් රැස් කරගන්නා වූ සියලුම කුසල කර්මයන්ගේ හේතුවෙන් ඔවුන් කෙරෙහි අප්‍රමාණ කරුණාවෙන් උතුම් නිවන් මඟ පෙන්වන ගුරු දේවෝත්තම සියලුම සාමින් වහන්සේලා සහ කල්යාණ මිත්‍රයන්ට මේ කුසලය නිර්වාණය පිණිස පාරමිතාවක් වේවා. එමෙන්ම ගුරු ඇසුර තවමත් නොලැබ ගුරු ඇසුර ලැබීමට බලාපොරොත්තුවෙන් සිටින යම්කිසි පුද්ගලයන් සමූහයක් වේ නම් ඔවුන්ටත් මේ පුණ්‍යානුමෝදනාවෙන් වහවහ ගුරු ඇසුර ලැබීමට සහ නිර්වාණය ලැබීමට මේ සියලුම කුසල් පාරමිතාවක් වේවා කියන ප්‍රාර්ථනාව ඔවුන් සඳහන් කර තිබෙනවා. පින්වත්නි, අපි මේ ලෝකයේ ගත කරන ජීවිතය මේ ලෝකයේම ජීවත් වෙන අනිකුත් තිරිසන් සත්වයන් එක්ක ගත්තට පස්සේ ඒක අපේ ජීවිතයෙන් තිරිසන් ජීවිතය වෙනස් වෙන්නේ මේ මනුෂ්‍යයා සතුව තියෙන මනස දියුණු කිරීමට හැකි ස්වභාවය නිසායි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපිට පින්වත්නි, මනුෂ්‍යයෙක් ගත්තම මනුෂ්‍යයා තිරිසන් සතාගෙන් වෙන් වෙන්නේ අපි මූලික වශයෙන් ගත්තම තිරිසන් සත්වයාත් ප්‍රජනනය කරනවා, ආහාර ටික ගැනීම කරනවා, තමන්ට කරදරයක් ආවොත් ඒ වෙනුවෙන් රෞද්‍ර ආකාරයට හරි පැන නැගිලා කරදරෙන් බේරෙන්න උත්සාහ කරනවා. මෙන්න මේ වගේ බොහෝමත්ම කාරණා ගොඩක් මැද්දේ මනුෂ්‍යයත් මේ ටික කරනවා. හැබැයි මනුෂ්‍යයත් තිරිසන්ගත සත්වයාත් වෙනස් වෙන තැනක් තමයි මනුෂ්‍යයාට පුළුවන් තිරිසන් සත්වයාට බෑ මේ ලෝකේ කරදරයක් එනකොට ඒ කරදරය මොකක්ද කියලා හරියට තේරුම් ගන්න. ඒ කරදරයට උත්තර හොයන්න. තර්කානුකූල ආකාරයට මොකක් හරි ප්‍රශ්නයක් ඉස්සරහා ඒ ප්‍රශ්නේ විග්‍රහ කරලා ඒ ප්‍රශ්නේ තේරුම හොයාගෙන ඒ ප්‍රශ්නේ අගමුල හොයාගෙන නිවැරදි පිළිතුරක් කිසි කෙනෙකුට හානියක් නොවි හොයාගන්න තිරිසන් සත්වෙක්ට බෑ. හැබැයි ඒක මිනිස්සෙක්ට පුළුවන්. ඒ වගේම මිනිස්සෙක්ට පුළුවන් තමන්ගේ එදිනෙදා දෛනික කටයුතු ටික තිරිසන්ගත සත්‍යයක් කරගන්න ආකාරයට වඩා වෙනස් විදියකට යන්ත්‍රෝපකරණ හදාගෙන සාමූහිකත්වයෙන් ගිහිල්ලා සහ තමන් දැන් මිනිස්සයා මේ ලෝකයේ තමන්ගේ දෛනික එදිනෙදා ගැටලු ටික විසඳ ගන්න අද වෙනකොට ආර්ථික ක්‍රමයක් හදාගෙන තියෙනවා.
තාක්ෂණික ක්‍රමයක් හදාගෙන තියෙනවා. විද්‍යාත්මක ක්‍රම හදාගෙන තියෙනවා. එතකොට සමාජීය ක්‍රම හදාගෙන තියෙනවා. හැබැයි තිරිසන්ගත සත්‍යයන් මේක හදාගෙන නැහැ. එතකොට අපිට පේන සරල කාරණාවක් තමයි ලෝකයේ ඕනෑම ප්‍රශ්නයක් හමුවේ මනුෂ්‍ය වර්ගයාට හැකියාවක් තියෙනවා. ඒ ප්‍රශ්නය වෙනස්ම ආකාරයකට බලලා විග්‍රහ කරගෙන අර්ථකථනය කරගෙන ඒකට උත්තරයක් හොයාගන්න. හැබැයි තිරිසන්ගත සත්‍යයන්ට මේක කරගන්න හැකියාවක් ඇත්තේම නැහැ. එතකොට පින්වත්නි මේ ලැබිලා තියෙන මනුෂ්‍ය මනසට අපි පෝෂණය කරගන්න ඕනේ මේ මනුෂ්‍ය මනසින් හොඳ ආකාරවල වැඩ ගන්න පුළුවන් දැනුම් පද්ධතිය. ඒ කියන්නේ අපි කොහොමද කියන්නේ? අපි සරලවම උදේ ඉඳන් නැගිට වෙලාවෙ ඉඳන් ඒකාකාරී ජීවිතයක් නම් හැම වෙලාවෙම ගත කරන්නේ. ඒ කියන්නේ උදේ හැරෙනවා. හරිනේ. උදේ හැරිලා දතකට මැදගෙන අපි හැමදාම වැඩට ගිහිල්ලා ආයෙ වැඩ ටික කරලා ගෙදර ආවට පස්සේ ආයෙත් කැම ටික උයලා පිහලා දරුමල්ලන් එක්ක පොඩ්ඩක් කතා බහ කරලා ආයෙ නිදා ගන්න එක නම් හැමදාම මේක නම් ඕගොල්ලන්ගේ ඩේලි රූටින් එක. අපේ ජීවිතේ එකතැන පල්ලෙන ජීවිතයක් බඩටපත් වෙනවා. සෙනසුරාදා ඉරිදා වැඩ නැති නිසා නිදාගෙන මොනවා හරි ගෙදර පොළ අස්පස් කරගෙන එච්චරනම් ඔබේ ජීවිතය. ඉඩක් ලැබෙන වෙලාවට යාළුවෝ ටිකක් එක්ක එකතු වෙලා සමාජීය වශයෙන් එක් වෙලා පොඩ්ඩක් කාලා බීලා පාටියක් දාලා ආයෙත් ගෙදර හැරිලා එන එක නම් පින්වත්නි ජීවිතය කියන්නේ. අපේ ජීවිතය එකම තැන පල්ලෙන එක තමයි සිද්ධ වෙන්නේ. අපි 2022 ගත කරපු විදිහටමයි 23 ගත කරන්නේ. 23 ගත කරපු විදිහටමයි 24 ගත කරන්නේ. 24 ගත කරපු විදිහටමයි 25 ගත කරන්නේ. එතකොට මේ අවුරුද්දේ ගත කරන විදිහටමයි ඔබ 26 ගත කරන්නේත්. ඔබ කරන වැඩ ටික ඒකම නම්. හැබැයි අපිට හැකියාවක් තියෙනවා පැහැදිලිවම අපි සතුව තියෙන දැනුම් පද්ධතීන් ටිකෙන් ටික වැඩි කරගෙන පොත්පත් කියවල වෙන්න පුළුවන්. අද ඉන්ටර්නෙට් එකේ AI තාක්ෂණයේ තියෙන ඒ ඔස්සේ වෙන්න පුළුවන්. YouTube එකෙන් වීඩියෝස් බලලා වෙන්න පුළුවන්. අපිට ප්‍රධානම විශේෂයෙන් හැකියාවක් තියෙනවා මේ අපි සතුව අද තියෙන දැනුම හෙට දවසට වැඩි කරගෙන ජීවත් වෙන්න. හෙට දවසට වැඩි කරගෙන අඩිය තියන්න. හෙට තියෙන දැනුම අනිද්දාට වැඩි කරගෙන අඩියක් තියන්න අපිට හැකියාවක් තියෙනවා. ඒක මිනිස්සයාගේ හැටි. අපිට නිතර ඉගෙන ගන්න පුළුවන්. එහෙම ඉගෙන ගන්න හැකියාවක් අපිට තියෙනවා. ඒ ඉගෙනගත්තු දේවල් ඔස්සේ ලෝකය වෙනස් ආකාරයකට දකින්න හැකියාවක් අපිට තියෙනවා. එහෙනම් අපි මේක හිතේ තියාගන්න ඕනේ මේ ලැබිලා තියෙන ජීවිතය ඇතුලේ අපි මතක තියාගන්න ඕන කාරණාවක්. හැම වෙලාවකම අපි මේ අද අපිට යම් දැනුමක් තියෙනවා නම් ඒ දැනුමෙන් තමයි පින්වත්නි අපි ලෝකේ ප්‍රශ්න දිහා බලන්නේ. ලෝකෙට සාගතයක් ආවත් අපිත් අපේ ගෙදරට පැනලා කවුරු හරි අපිට ගහන්න ආවත් අපිට කවුරු හරි පාරේ යද්දි බැනගෙන ආවත් අපි ඒ දේවල් වලට රෙස්පොන්ඩ් කරන්නේ ප්‍රතිචාර දක්වන්නේ. අපි අද යම් දැනුමක් තියාගෙන ඉන්නවද අපි මොනවා හරි කියවලා වේවා මානසිකාරය කරලා වේවා මොනවා හරි ඉන්ටර්නෙට් එකේ වීඩියෝ එකක් බලලා වේවා ඒ අරගෙන අපි ධාරණය කරගෙන මේක අපි සතුව තියාගන්න යුක්ති සාගතයි කියලා අපි හිතාගෙන ඉන්න දේවල් වලින් විතරයි අපි මේ ලෝකේ අපිට එන ප්‍රශ්න වලට රෙස්පොන්ඩ් කරන්නේ. හැබැයි අපි එකම තැන පල් වෙනවනම් අලුත් දැනුමක් එකතු කරගන්න නැත්තම් අලුත් දැනුම් පද්ධතියකට අපි හැරිලා ඒක මොකක්ද කියලා හොයලා බලන්න නැත්තම් කවුරු හරි මේ ලෝකෙ හිටපු දාර්ශනිකයෙක් කියපු මතයක් අපි හොයලා බලන්න නැත්තම් මොනවද මේ කෙනා කිව්වේ? මොනවද මේ කෙනා හොයලා බලන්න කිව්වේ? ඒවා අපි ටිකක් අතගාලා පරිග්‍රහ කරලා මේ මොනවද කියලා තියෙන්නේ කියලා බලන්න නැත්තම් මතක තියාගන්න. අපි හැමදාම වෙන්නේ හැමදාම උදේට කාලා බීලා ආයි වැඩට ගිහිල්ලා රැයට කාලා බීලා නිදාගන්න මිනිස්සෙක් නම් වෙන්නේ. අපිත් අර තිරිසන්ගත තත්ත්වයකගේ වෙනස ඉතා අල්ප වෙනවා. වෙනසක් තියෙන්නේ අපිට ෆෝන් එකක් තියෙනවා. අපිට ලැප්ටොප් තියෙනවා. අපිට හිතන්න පතන්න පොඩ්ඩක් පුළුවන් මිනිස්සුත් එක්ක hina වෙලා කතා බහ කරලා පිටින්න පුළුවන්. අපිට භාෂා හැකියාවක් තියෙනවා. භාෂා කෞශල්‍යයක් තියෙනවා. ඒකින් අපි අදහස් සුමාරු කරගන්නවා. මේ වගේ බොහෝම ප්‍රාථමික කාරණා ටිකක් නිසා තමයි අපි තිරිසන් සත්ත්වයෙන් වෙනස් වෙන්නේ. අපි නව දැනුම් පද්ධතීන් එක්ක හැඳුනුම්කමක් තියාගන්න නැත්නම් ඒවත් එක්ක ආශ්‍රයක් තියාගන්න නැත්නම් ඒවා මොනවද කියලා හොයලා බලන්න නැත්නම් එහෙනම් අපි
මේ කියපු කාරණා අනුව අපේ ජීවිතේ නිතරම අප්ඩේට් එකේ තියාගන්න ඕනේ. අද අපි දැනගෙන ඉන්න දෙයට වඩා අපි හෙට දැනගන්න ඕන කියන කාරණා අපි ඔළුවේ තියාගන්න ඕනේ. එහෙම තියාගත්තොත් තමයි අර එකතැන පල් වෙනවා කියන ජීවිතෙන් එහාට ගිහිල්ලා එකතැන පල් නොවෙන හැමදාම වෙනස් වෙන මිනිස්සෙක් මේ ලෝකයේ දිහා ලෝකයේ ප්‍රශ්න දිහා පුළුල් ආකාරයට විග්‍රහ කරගන්න පුළුවන්. පුළුල් ආකාරයකින් බලන්න පුළුවන් මිනිස්සෙක් බටපත් වෙන්න. මේක අපි හිතමු මම කියන්නේ නැහැ ඔබට. අපි හිතමු ඔබ ක්‍රිස්තියානි ආගම අදහන කෙනෙක් කියලා. ඔබ බෞද්ධ දර්ශනය අදහන කෙනෙක් නේ ඔබ. මේක බලන බහුතරයක්. එතකොට මම කියන්නේ නැහැ ඔබට ජෛන ආගම ඉගෙන ගන්න කියලා. මම කියන්නේ නැහැ ඔබට ක්‍රිස්තියානි ධර්මය ඉගෙන ගන්න. හැබැයි අපිට පුළුවන් මේ ලෝකේ අපි හිතමු ඉතිහාසය ඉගෙන ගත්තා කියලා. ඉතිහාසය ඉගෙන ගැනීම තුලත් අපිට පුළුවන් ඉතිහාසයෙන් ඒ ඉතිහාසයේ සිද්ධ වෙච්ච කාරණා බලලා මිනිස්සෙක් ප්‍රශ්නයක් එනකොට දීපු උත්තර මොනවද? ඒ උත්තර වලින් මිනිස්සයාට කොහෙදද වැරදුනේ? දෙවෙනි ලෝක යුද්ධය ගන්න, පළවෙනි ලෝක යුද්ධය ගන්න. ඒ තැන්වලදී කොහේ හරි රටකින් සිද්ධ වෙච්ච පුංචි කාරණාවක් අල්ලගෙන මනුෂ්‍ය වර්ගයා දෙපිලකට බෙදිලා ලෝකයක් පීඩාවට පත් කරමින් ගහගත්තු මරාගත්තු ඒ යුද්ධ දෙක නිසා අදටත් ජපානයේ අංගවිකල ළමයින් උපදිනවා. අදටත් පින්වත්නි. අර ගහපු බෝම්බ දෙක නිසා අදටත් ඒ රටේ මිනිස්සු දුක් විඳින කොට්ටාසයක් ඉන්නවා. ඒගොල්ලෝ භෞතික වශයෙන් රට හැදිලා ඉවරයි. ආර්ථික වශයෙන් රට හැදිලා ඉවරයි. හැබැයි සෞඛ්‍ය වශයෙන් ගත්තම, සෞඛ්‍ය අතින් ගත්තම, සමාජීය වශයෙන් ගත්තම ඒ කැලල ඒ සිද්ධ වෙච්ච අලාභහානිය රටට තාම බලපාන. හැබැයි එදා අනිත් පැත්තෙන් ට්‍රිගර් වෙච්ච ඒ පැත්තෙන් තරහ ගත්තු රට පොඩ්ඩක් ඉවසවන. එහෙනම් අද ඒ රටට එහෙම දුක් විඳින්න වෙන්නේ නැහැ. අද ලෝකාර්ථිකයට ඒ වෙච්ච බලපෑම අද එහෙනම් මේ ලෝකෙ නැහැ. එතකොට අපිට ඉතිහාසය බැලුවත් මේ ලෝකෙ ඉගෙන ගන්න දෙයක් තියෙනවා. මිනිස්සෙකුගේ අපි හිතමු චරිතාපදානයක් කියලා. චරිතාපදානයක් කියවුවත් අපිට මේ ලෝකෙ ඉගෙන ගන්න දේවල් තියෙනවා. ජීවිතයට එකතු කරගන්න දේවල් තියෙනවා. කෙනාට ඒ කියන්නේ සාර්ථක වෙච්ච එකක් වේවා, ඒ කෙනා අසාර්ථක වෙච්ච තැනක් වේවා, අසාර්ථකම වෙච්ච මිනිසෙකු තුලිනුත් අපිට ඉගෙන ගන්න පුළුවන් මේ ලෝකේ අසාර්ථක නොවෙන්නේ කොහොමද කියලා. අර තෝමස් අල්වා එඩිසන් බල්බ් එක හොයාගන්න තැනදී කියනවනේ මම දන්නවා දැන් බල්බ් එක හදලා වරදින ක්‍රම 1000ක්. ඒ වැරදිච්ච තැන් වලින් ඉගෙන ගැනීමක් කරේනේ. තමන්ටම වැරදිච්ච තැන් වලින් තමන්ම ඉගෙන ගැනීමක් කරා. ඒ වගේ අපිට පුළුවන් පොතක් කියවලා AI තාක්ෂණයේ ඔස්සේ හොයලා බලලා හරි බ්ලොග්ස් තියෙනවා ඒ වගේ ආටිකල් බලලා හරි එතකොට මොනවා හරි YouTube එකේ වීඩියෝස් බලලා LinkedIn එකේ ආටිකල් එකක් කියවලා මේ වගේ නොයේකුත් තැන් වලින් අපිට පුළුවන් වෙනවත්නි අපි අද ඉන්නවට වඩා අඩියක් හෙට ඉස්සරහට තියන්න. හෙට ඉන්නවට වඩා අඩියක් අනිද්දා ඉස්සරහට තියන්න. එතකොට මේක මෙන්න මේ කියන process එක මේ කියන ක්‍රියාදාමය අපි අපේ ජීවිතේ කොටසක් කරගන්න ඕනේ. මේකට හේතුවක් තියෙනවා පින්වත්නි. අද වෙනකොට ලෝකයේ බොහෝ දෙනෙක් අලුත් කාරණාවකට අප්ඩේට් වෙනවා කියන එක, අලුත් දැනුමක් හොයා ගන්නවා කියන එක, අලුත් දැනුමක් පරිශීලනය කරන තමන් වෙනස් මිනිසෙක් බවට පත් වෙනවා කියන කාරණාවට බොහොම ආගන්තුකයි පින්වත්නි. ඇයි මං එහෙම කියන්නේ? මොකද පොතක් කියවලා ආටිකල් එකක් කියවලා එඩියුකේෂනල් වීඩියෝ එකක් බලලා අධ්‍යාපනික වීඩියෝ එකක් බලලා ඒකෙන් ලැබෙන තෘප්තියට වඩා ඉක්මනට තෘප්තියක් ලබා ගන්න මිනිස්සුන්ට අද බොහෝ ක්‍රම තියෙනවා. YouTube එකට ගියොත් එඩියුකේෂනල් වීඩියෝ එකක් පැයක් තියෙනවනම් අපි ගමු ධර්මදේශනාවක් කියලා. ධර්මදේශනාවකදී අපි හිතමු ඔන්න ධර්මදේශනාවක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ YouTube එකට යනවා ධර්මදේශනාවක් තියෙනවා. චිත්ත වීති. චිත්ත වීති ගැන උගන්වන පැය එකහමාරක ධර්මදේශනාවක් තියෙනවා. ඒක බලන එකද ලේසි. YouTube එකේ අපි හිතමු ඔයගොල්ලන්ට ෂෝට් ෆීඩ් එක තියෙනවා. ෂෝට්ස් බලන්න පුළුවන්. තප්පර 30 වීඩියෝ, විනාඩි වීඩියෝ. ඒක බලන එකද ලේසි. අර ෂෝට් වීඩියෝ එකක් බලලා ඔයගොල්ලන්ට තෘප්තිය ලබා ගන්න පහසුයි. ඉක්මනට ලබා ගන්න පුළුවන්.
අර පැය එකමාරේ චිත්ත වීති වීඩියෝ එක බලනවට වඩා. මොකද ඔබට ඒකෙදි එකක් මනස ගොඩක් මහන්සි කරවන්න වෙනවා. සම්පටිච්ඡන, සම්තිරණ, වොත්තපන, ජවන් කෘත්‍ය මේ එක කෘත්‍යයන් ගැන කියලා දෙනවා. එතකොට පළවෙනි ජවනිය ditta ධම්ම වේදනීය, අන්තිමේක උපපජ්ජ වේදනීය, ඊතිරි මැද ටික අපරාපරිය වේදනීය. මේ විදිහට නොයේකුත් අහලා නැති වචන කියනවා, ගැඹුරු ධර්ම කාරණා කියනවා, සියුම් ධර්ම ඒක බලනවට වඩා ඔබට පහසුයි අර මියුසික් එක දාපු එක්ක ෆනි වීඩියෝ එකක්. නැත්තම් මොකක් හරි අර කියන්නේ 1000 ඕරා මේ විදිහට නොයෙකුත් ෂෝට් වීඩියෝස් තියෙනවා YouTube එකේ. මේකක් බල උඩට පහලට ෆීඩ් එකේ යන්නේක ඔබට පහසුයි. ඒ තෘප්තිය ඔබට පහසුවෙන් ලබා ගන්න අද ලෝකේ තාක්ෂණයේ තියෙන නිසා ඔබ අද ඈත් වෙලා අර ටිකක් වෙලා පැයක් එකමාරක් වීඩියෝ එකක් බලලා දැනුම උකහා ගැනීමේ කියන කාරණාවෙන් ඔබ අද ඈත් වෙලා. බහුතරයක් මිනිස්සු අද ඒකෙන් ඈත් වෙලා. අර කියනවනේ ඇටෙන්ෂන් ස්පෑන් එක කියලා. කොච්චර වෙලාවක් එක දෙයක ඇටෙන්ෂන් එක මිනිස්සුන්ට තියාගෙන ඉන්න පුළුවන්. මේක අද මිනිස්සුන්ගෙන් ගොඩක් පිරීලා. මොකද ඒගොල්ලන්ගේ තෘප්තිය බොහොම පොඩි වෙලාවල් වලින් ලබා ගන්න අද ලෝකේ සකස් වෙලා. එක ෂෝට් එකකින් තව ෂෝට් එකකට. ඒ ෂෝට් එකෙන් තව ෂෝට් එකකට. එනත්තම් එක රීල් එකකින් තව රීල් එකකට Facebook කියොත් උඩට මේගොල්ලෝ ෆීඩ් එකේ යනවා. එහෙම වෙන්නේ පින්වත්නි. ඕගොල්ලෝ නව දැනුම උකහා ගැනීම කියන කාරණාවෙන් ඈත් වෙනවා. මොකද පොතක් කියවන තෘප්තියට වඩා ඉක්මනට තෘප්තියක් අපි හැමෝම මේකේ තෘප්තියක් නොහොයන්න පින්වත්නි. ඕගොල්ලෝ සෝෂල් මීඩියා පාවිච්චි කරන්නෙම ඕගොල්ලෝ Facebook app එක ඕපන් කරන්නේ, Instagram app එක ඕපන් කරන්නේ, YouTube app එක ඕපන් කරන්නේ ඕගොල්ලෝ බොහෝ වෙලාවට වැඩ ඇරිලා ගෙදර ඇවිල්ලා මහන්සි වෙලා ඉන්න මොහොතක. නැත්තම් වෙන කරන්න වැඩක් නැති මොහොතක මේක අරගෙන ඕගොල්ලෝ බොහෝ වෙලා තෘප්තියක් නේ හොයන්නේ, සතුටක් නේ, වින්දනයක් නේ හොයන්නේ. ඒක නැත්ත කතාව. ඒකෙදි ඔබට ඒක පහසුවෙන් ලබා ගන්න තියෙන තැනක් තියෙනවා නම් ඔබ එතන පහසුවෙන් රැඳෙනවා. එතන ඕගොල්ලෝ පහසුවෙන් රැඳිලා ඒ තෘප්තිය ලබා ගන්න උත්සාහ කරනවා. එතකොට එහෙම පහසුවෙන් දෙයක් ලබා ගන්න තියෙද්දී ඔබේ මනස පෙළඹෙනව හරි අඩුයි. අර වගේ පැය එකමාරක এডুকেෂනල් වීඩියෝ එකක් බලන්න. ඊට වැඩිය ඔබට ලේසි පැය එකමාරක් ෆිල්ම් එකක් බලන එක. පැය දෙකක් තිබ්බත් ෆිල්ම් එකක් බලලා ඒ තෘප්තිය ලබා ගන්න එක ඔබට පහසුයි. මොකද ඔබට ප්‍රොසෙස් කරන්න තියෙන කාරණා අඩුයි. බහුතරයක් ෆිල්ම් වල. එතකොට මෙහෙම වෙන්න සිද්ධ වෙන කාරණාව තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔබ අප්ඩේට් වෙන්නේ. ඔබට ප්‍රශ්නයක් ආවට පස්සේ ඔබ හැමදාම එකම තැනින් නම් ඒ ප්‍රශ්නේ අල්ලන්නේ. ඔබ දැන් අපි හිතන්න කවුරු හරි බැන්නට පස්සේ ඔබ දන්න එකම දේ මට ගැහුවොත් මමත් ඒ කෙනාට පෙරලා ගහන එක යුක්ති සහගතයි කියන එක විතරක් නම් ඔබ හැමදාම එතන පින්වත්. ඔබ හැමදාම දන්නේ කවුරු හරි කනේ පාරක් ගැහුවොත් පෙරලා කනේ පාරක් ගහන එක විතරයි. ඔබ හැමදාම දන්නේ කවුරු හරි ඔබට බැන්නොත් පෙරලා බනින්න විතරයි. ඔබ දන්නේ ප්‍රචණ්ඩකාරීත්වයේ විතර නම් ඔබ හැමදාම දන්නේ ප්‍රචණ්ඩකාරීත්වයේ විතරයි. හැබැයි ඔබ එතනින් එහාට ගිහිල්ලා ඔබට මේ තෘප්තිය ලබා ගන්න තියෙන නොයේකුත් විචූරණ මාධ්‍යගත ක්‍රම වලින් එහාට ගිහිල්ලා ඔබ ටිකක් අලුත් දැනුම් පද්ධතින් හොඳම උදාහරණයක් ඔබ බෞද්ධ දැනුම් පද්ධතිය හොයලා බැලුවොත් බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ මොකක්ද? බුදුරජාණන් වහන්සේ කියලා තියෙන්නේ කවුරු හරි බැන්නොත් පෙරලා බනින්න කියලාද? කවුරු හරි ගැහුවොත් පෙරලා ගහන්න කියලාද? මේක හොයලා බැලුවොත් ඔබට තේරුම් ගන්න පුළුවන් භාග්‍යතුන් වහන්සේ කියලා තියෙනවා. භික්ෂුන් වහන්සේලාට ඔබව ඇවිල්ලා කියතකින් කපද්දිත් ඉවසගෙන මෛත්‍රී සහගතව ඉන්න පුළුවන් නම් එතනයි මම කියන අවවාදය පිළිගන්න කෙනා කියන එක ඔබට ඒ වාක්‍ය අහුනොත් අරයා මට ගැහුවා අරයා මට බැන්න ඒව හොයන්න නෙමෙයි තමන් ගැන සෙවිය යුතුයි කියන වාක්‍ය ඔබට හම්බුනොත් එතෙන් පටන් පින්වත්නි ඔබට ඔබේ ජීවිතේ වෙනස් වෙනවා. ඒ වාක්‍ය ඒ වදන් ඒ දේශනා ඔබ ජීවිතයට එකතු කරගත්තොත් ධාරණය කරගත්තොත් මේක මම තබා ගැනීමට යුක්ති සාගතයි කියන එක තේරුම් ගත්තොත් පින්වත්නි ඔබේ ජීවිතේ තම් පටන් වෙනස් වෙනවා. අපි මේකට කොච්චර කවලපොවලා නාවල කරලා තියාගෙන හිටියත් වැඩක් නැහැ පින්වත්නි. මේ ශරීරය අපි මනසින් වැඩෙන්නේ නැත්තම් අපි මනසෙන් දවසෙන් දවස දියුණු වෙන්නේ නැත්තම් අපිට දැනුම
ප්‍රඥාව අපේ ජීවිතවලට එකතු වෙන්නේ නැත්නම් අපි කොච්චර මේක නාවල කරලා හොඳ කලිසම් ෂර්ට් ගවුම් මොනවා ඇඳත් ඔබ අවුරුද්දට කොච්චර සාරි ගත්තත් කොච්චර ඇඳුම් ගත්තත් පැය 1 2 3 ඇඳුම් කඩවල වලට වෙලා ගත්තත් අලුත් අවුරුද්ද දැන් උදා වුණා ඒකෙදි ඔබ ගෙදර පේන්ට් කරන්නේ පුටු සෙට් ගන්න නැති කේකේවා කට්ලරි සෙට් ගන්න නැති නොයේකුත් දේවල් අලුතෙන් ගන්න නැති ඒ කොච්චර ඔබ අලුත් වෙන්න උත්සාහ කරත් පින්වත්නි ඔබ ජීවිතේ හැමදාම එකම තැන රැඳෙනවා ඔබ මනසින් අලුත් පුද්ගලයෙක් වෙන්න නැත්තම් ඒකයි මම මොන බුක්තානුමෝදනා දේශනාව කරත් බොහෝ තැන්වලදී මම කියන කාරණාවක් තමයි බෞද්ධයන්ට ඔබ හැමදාම මත් අහන්න ඕන ප්‍රශ්නයක් දෙනවා උදේට නැගිටලා මොකද්ද පින්වත්නි මම අද මොනවද සංස්කාර ධර්ම ගැන ඉගෙන ගන්න අලුතෙන් උදේට හැරිලා අහන ප්‍රශ්නේ රැට නිදා ගන්න යද්දිත් අහන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා මම අද මොනවද අලුතෙන් සංස්කාර ධර්ම ගැන ඉගෙන ගත්තේ මේ ප්‍රශ්න දෙකයි මම බෞද්ධයන්ට ඔබ කෙටි දේශනා කරද්දී මම කියනවා මේක නිතරම ගැළපෙන තැන්වලදී මේ ප්‍රශ්න දෙක අහුවට පස්සේ එකක් උදේට ඇහුවට පස්සේ අපි පෙළඹෙනවා පැය භාගයකට හරි මොනවද මේ සංස්කාර ධර්ම කියන්නේ කියලා ඉගෙන ගන්න. එතකොට නිදාගනිද්දී අපි මේ ප්‍රශ්නේ අහන්න පුරුදු වුණාම අපි පෙළඹෙනවා. බැරි වෙලාවත් අද දවසේ මම මේක බැලුවේ නැත්තම් රයිට් මං හෙට බලනවා. එතනට මොකද එහෙම අපි ප්‍රශ්න දෙකක් ඔළුවේ තියාගෙන අපි ජීවත් වුණාට පස්සේ හැමදාම මේක හැබිට් එකක් කරගත්තට පස්සේ මේක උදේටයි රැටයි තමන්ගින්ම අහගන්න. අපි කවදාවත් මේ සංස්කාර ධර්ම පිළිබඳව අපිට තියෙන අවබෝධය පල් වෙන්නේ මානසිකාරය කරන්න බැරි නම් සංස්කාර ධර්ම ගැන භාග්‍යතුන් වහන්සේගේ දේශනාවක් කියවන්න පුළුවන්. අපි එතනදිත් මානසිකාරයට යමු වෙනවා. එකතැන පල්ලුනොත් තමයි පින්වත්නි ගලක වුණත් පාසි බැඳෙන්නේ. පෙරලෙන ගලේ පාසි නොබැඳේ කියලා කිව්වේ ඒකයි. ඔබේ ජීවිතේ එකතැන පල් වෙනවා නම් අලුත් දැනුම ඔබට එකතු වෙන්නේ නැතිනම් මේ ගැන හොයලා බලන්න නැත්තම් ලෝකේ එන ප්‍රශ්න වලට උත්තර හොයන්න ඕල්ටර්නේටිව් ක්‍රම හොයන්නේ නැත්තම් පින්වත්නි ඔබ නොපෙරළෙන පාසි බැඳෙන ගලක් බවට කාලයත් එක්කපත් වෙනවා. ඒක ඔබට නවත්තන්න බෑ. ඔබට ඔබේ යාළුවෝ ඉස්සරහා ඒගොල්ලොත් මං කියන්නේ ඒගොල්ලොත් එකම තැන පල් වෙන අය නම් පින්වත්නි ආශ්‍රය කරාට කමක් නැහැ. හැබැයි ඔබ ඒකෙන් ඉෆෙක්ට් වෙන්න යන්න එපා. ඔබ ඒකෙන් ඉන්ෆ්ලුවන්ස් වෙන්න යන්න එපා. කියන්නේ ඒකෙන් බලපෑමකට ලක් වෙන්න එපා ඔබේ ජීවිතේ. ඒක බලපෑමක් කරගන්න එපා ඔබේ ජීවිතේ එක තැන පල් වෙන්න. යාළුවෝ එක තැන පල් වෙච්ච දෙන් ඔබ ඒගොල්ලෝ ආශ්‍රය කරන්න. hina වෙලා කතා බහ කරලා ඉන්න. අපිට මේ ලෝකේ යාළුවෝ නැතුව ජීවත් වෙන්න බෑ. හැබැයි මතක තියාගන්න. ඔබ ඒගොල්ලන්ගේ නරක පුරුදු ජීවිතයට එකතු කරගන්න එපා. බොන එක විතරක් නෙමෙයි පින්වත්නි මේ ලෝකේ තියෙන නරක පුරුදු. කාමයේ වරදවා හැසිරෙන එක විතරක් නෙමෙයි මේ ලෝකේ තියෙන නරක පුරුදු. මේ ලෝකයේ තියෙන ලොකු නරක පුරුද්දක් තමයි අලසකමින් එකතැන පල්ලෙන ජීවිතයක් තමන් විසින් තමාටම නිර්මාණය කරගන්න. ඒකයි භාග්‍යතුන් වහන්සේ කියන්නේ බෝසතාණන් වහන්සේ එහෙම කියලා තියෙනවා. කම්මැලි මිනිසුන් මට මේ සසරටවත් හම්බෙන්න එපා. කම්මැලි මිනිසුන් මට මේ සසරටවත් හම්බෙන්න එපා. මොකද කම්මැලියාගේ ජීවිතේ හැමදාම තියෙන එක තැන. කම්මැලියාගේ ජීවිතේ තියෙන හැමදාම එක තැන. එක තැන ඉන්න මිනිස්සයා කවදාවත් අපේ බලාපොරොත්තු වුණා නිර්වාණයනේ. නිර්වාණයට යන්නේ නැහැ පිටට. නිර්වාණයට යන්නේ කොහොමද? ඔබ දිනෙන් දින මනස වර්ධනය කරගන්න නැත්නම් දිනෙන් දින ප්‍රශ්න දිහා බලන විදිය පුළුල් කරගන්න නැත්නම් ඔබ දැන් ඉන්න මට්ටමින් වෙනස් කරගන්න නැත්නම් අපි මිනිස්සු සාමාන්‍යයෙන් කියන දෙයක් තමයි මාව යකා උස්ස ගන්න එපා මගේ යකා ඇවිස්සුනොත් ලේසි නෑ එහෙම කියන අහලා තිනවනේ ඔබත් සමහර විට කියලා. පින්වත්නි ඒක මිනිස්සු කියන්නේ බොහෝම උජාරුයි. කනිකන් හරි කෙරුමෙක් වගේ. ඒ කියන්නේ මාත් එක්ක හැප්පෙන එක ලේසි නෑ. මාත් එක්ක හැප්පෙන්න නම් යන්න එපා. ඇත්තටම පින්වත්නි ඒක ඔබ කියන්නෙම ඔබේ දැනුමේ අප්ඩේට් නැති බව. ඔබ මේ ජීවිතයේ
හොයලා තියෙන දේවල්, ඔබ මේ ජීවිතේ ලබලා තියෙන අත්දැකීම්, ඔබ මේ ජීවිතේ කොච්චර ප්‍රඥාව උපදවාගෙන තියෙනවද, මේ වගේ අඩු බව නිසාමයි ඔබ එහෙම ප්‍රකාශයක් උඩඟුවෙන් කියන්නේ. ඒක නිකන් මහා කෙරුමෙක් වගේ, තමන් මහා කෙරුමෙක් වගේ හිතාගෙන එහෙම කාරණාවක් කාට හරි කියනවන් නම් ඒ ඔබේ ප්‍රඥාවේ අඩුකම. ඔබ කියලා තියෙනවා. ඒ ඔබට බයිනව නෙමෙයි. වැරද්දක් තියෙනවා නම් අපි කතා කරන්න එපා. අපි හඳුනා ගන්න එපා. එහෙම සිද්ධ වෙන්නෙම පින්වත්නි, මතක තියාගන්න. ඔබේ ප්‍රඥාවේ තියෙන හීන බවක් නිසාමයි. එහෙම කියනවා නම් භාග්‍යවතුන් වහන්සේ මොනතරම් කියන්න ඕනද? එහෙම කියනවා නම් භාග්‍යවතුන් වහන්සේ දේවදත්ත ස්වාමීන් වහන්සේට මොනතරම් වෝන් කරන්න ඕනද? මොනතරම් අවවාද කරන්න ඕනේද? හැබැයි භාග්‍යවතුන් වහන්සේ වචනයක් කිව්වේ නැහැ. ඒ වචනයක් දේවදත්ත ස්වාමීන් වහන්සේටම තේරුම් ගන්න ඇරියා. දේවදත්ත ස්වාමීන් වහන්සේ මන්තිමේට තේරුම් අරගෙන නිරයට යන වෙලාවේ, පොළොව පලාගෙන නිරයට යන වෙලාවේ භාග්‍යවතුන් වහන්සේගේ සරණ ගියා. උන්වහන්සේ මට වචනයක්වත් කිව්වේ නැහැ. මං ගල් පෙරළුවා, දුණු හේවායේ යවුවා, නාලාගිරිව මත් කරලා යවුවා. මේ මොන නරක වැඩේ කරත් භාග්‍යවතුන් වහන්සේ මට බැල්මකින්වත් වචනකින්වත් හානියක් කරේ නැහැ කියන එක තේරුම් ගත්තට පස්සේ දේවදත්ත ස්වාමීන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේගේ සරණ ගියා. එතකම් භාග්‍යවතුන් වහන්සේ මුකුත් කළේ නැහැ. ඒක තමයි උතුම් මනුෂ්‍ය ගුණය කියන්නේ. ඒක තමයි මනුෂ්‍යත්වයේ ඉක්මවා ගියපු උත්තරී මනුෂ්‍ය ධර්ම. ඒ උත්තරී මනුෂ්‍ය ධර්ම තියෙන නිසා ඇතිවෙච්ච ගුණයන් තමයි. එතකොට ඔබත් යන්නේ මේ උත්තරී මනුෂ්‍ය ධර්මයන් හොයාගෙන යන ගමන. මාර්ගඵල කියන්නේ උත්තරී මනුෂ්‍ය ධර්මයන්. එතකොට මේ හොයාගෙන යන ගමනේ පින්වත්නි, ඔබ හිතන්න එපා. ඔබ එකම තැන පල් වෙනවා නම්, ඔබ මල් පහන් පූජා කරා කියලා පින්වත්නි මානසිකව පරිවර්තනයක් වෙන්නේ හරි අඩුවෙන්. ඔබ ඒක ආශ්‍රය කරගෙන හරි ඔබ මානසිකාරයකට යොමු වෙන්නේ නැත්තම්. ඔබ හිතන්න එපා හඳුන් කූරු පත්තු කරා කියලා. පහන් 1000 2000 3000 පත්තු කරා කියලා. මං කියන්නේ ඒව වැරදි කියලා. නමුත් ඔබේ මනස දියුණු වෙන කරගන්න නැත්තම්, ඔබේ මනස ඔබ හැමදාම එකම තැන පල් කරගන්නවන, ඔබ හිතන්න එපා නිර්වාණයට ඔබට පහසෙන් යන්න පුළුවන්. හැමදාම ඔබ හිතන්න ඔබ මීට අවුරුදු 2කට කලින් කවුරු හරි පාරදී ඔබට බැන්නොත් ඔබ හැසිරෙන්නේ කොහොමද? අදත් ඔබ ඒ විදියටම නම් හැසිරෙන්නේ. ඔබේ වැඩේ මොකක්ද? ඔබේ බෞද්ධ කමෙන් තියෙන වැඩේ මොකක්ද? ඔබේ තියෙන මනුස්ස ජීවිතයේ ඇති අර්ථය මොකක්ද? තේරුමක් නැහැ පින්න. ඔබත් තිරිසන් සත්වයෙකුගේ වෙනසක් නැහැ මානසිකව ගත්තට පස්සේ. ඒ නිසා මේ ලෝකයේ තියෙන විචූරණ වලට රැවටෙන්න එපා. මේ ලෝකේ ගසාගෙන යන රැලි වලට ඔබ රැවටෙන්න එපා. ඔබ ෆැෂන් එකක් ආවත් ෆැෂන් එකක් කරන්න කමක් නැහැ. හැබැයි ඒක උන්මාදයක් කරගෙන Tamanගේ කාලේ කාදමන දෙයක් බවට ජීවිතයට එකතු කරගන්න එපා. මොකද ඔබට ජීවිතේ ඔය මනුස්ස ජීවිතේ ඔබේ ගෙවෙන කාලය තමයි ඔබට තියෙන වටිනාම දේ දැනට. ඔබට එතනින් එහා මුදල් කොච්චර එකතු කරගත්තත්, දරුමල්ලන් කොච්චර එකතු කරගත්තත්, යාන වාහන දීපල මොන දේ ඔබ එකතු කරගත්තත්, යහළු මිත්‍රාදීන් මොන තරම් එකතු කරගත්තත් පින්වත්නි, ඔබට ඔය ලැබිලා තියෙන කාලයේදී තමයි මේ බුද්ධ ධර්මයේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු දේශනාව මොකක්ද කියලා හොයලා බලන්න තියෙන්නේ. මේ ලෝකයේ ප්‍රශ්න දිහා බලන්න ඕන ක්‍රමය මොකක්ද කියන එක තේරුම් ගන්න තියෙන්නේ. මේ ලෝකයේ තියෙන යථාර්ථවාදී නියමාකාර ප්‍රශ්නය මොකක්ද කියන එක තේරුම් ගන්න තියෙන්නේ. මේ හැම දෙයක්ම ඔබට කරන්න තියෙන්නේ ඔය ලැබිලා තියෙන අවුරුදු 50, අවුරුදු 60, අවුරුදු 70 ඇතුළේ වෙන ඔබට ඇඩිෂනල් කාලයක් එකතු කරගන්න බැහැ මේ ලෝකෙට. ඔය තියෙන කාලය ඇතුළේ තමයි කාලා බීලා නිදාගෙන සල්ලි හම්බ කරගෙන මේ තියෙන ඔක්කොම විගඩන් ටික කරගෙන මේ ජීවිතේ ප්‍රශ්නය මොකක්ද කියන එක තේරුම් අරගෙන ඒකට උත්තරයක් හොයාගන්න තියෙන්නේ පින්වත්නි. ඔන්න ඔය තියෙන කාලය ඇතුළෙමයි. එතකොට මේකදී ඔබ ඔය කාලයේ කළමනාකරණය කරගන්න නැතුව විචූරණ වලට ඔළුව දාන්න ගියොත් ඔබේ කාලය අපරාධයි. ඔබේ මනුස්ස ජීවිතය අපරාධයි. ඒ නිසා තේරුම් ගන්න හැමදාම මේක පුරුද්දක් කරගන්න. හැමදාම අලුතෙන් මොනව හරි ඉගෙන ගන්න. ඒක භාග්‍යතුන් වහන්සේගේ දේශනාවම වෙන්න ඕනේ නැහැ. වෙනව නම් වඩා හොඳයි. හැබැයි ඒකම වෙන්න ඕනෙත් නැහැ. මොනව හරි
අලුතෙන් අඩුම ඉංග්‍රීසි අලුත් වචන 2-3ක් වචන 10ක් හරි කමක් නැහැ. කියන්නේ අපි හිතමු ඔබට ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගැනීම අවශ්‍යතාවයක් තියෙනවා. නැත්තම් එහෙම අලුතෙන් ඉංග්‍රීසි වචන හොයන්න ඕනේ නැහැ. අපි හිතමු අවශ්‍යතාවයක් තියෙනවා. එහෙනම් වචන 10ක් දවසට ඉගෙන ගන්න. නැත්තම් ඔබ මීට පස්සේ අවුරුදු 2ක් ගිහිල්ලා ඔබ තාම කියනවා නම් ඉංග්‍රීසි බෑ කියලා. වරද ඔබේ. ඔබ ඉස්කෝලේ ගුරුවරු හරියට ඉගැන්වුවේ නැහැ කියන එක චෝදනාවක් විදියට ගෙනාවත් තේරුමක් නැහැ පින්වත්. චෝදනා කර කර හිටියා කියලා මේ ජීවිතේ දියුණු වෙන්න බෑ. අපි කරන්න ඕන චෝදනා පැත්තකින් තියලා උත්තර හොයාගන්න එක ප්‍රශ්න වලට. අපේ පැත්තෙන් අපි ප්‍රශ්න වලට පුළුවන් තරම් උත්තර ගත්තට පස්සේ අපිට පුළුවන් අපේ පැත්තෙන් අපි ෆුල් එෆර්ට් එක දානවා නම් ඒ කරලත් බැරි වෙනවා නම් අපිට අතහැරලා දාන්න පුළුවන්. මොකද ඒක අපි ෆුල් එෆර්ට් එක දීලා නම් අපිට වෙන කරන්න දෙයක් නැහැනේ ප්‍රතිඵලෙ එන්නේ නැත්තම්. හැබැයි අපේ පැත්තෙන් වෙන්න ඕන සාධාරණ අපි කරගන්න නැත්තම් එතන අපිට පසුතැවීමක් ඉතිරෙනවා කවදා හරි. ඒ නිසා මම මේ කාරණාව කියන්න ප්‍රධාන හේතුවක් තමයි අද මාතෘකා කරපු ගාථාවෙත් තියෙන පින්වත්නි තුම් මෙහි කිච්ඡං ආතප්පං අක්ඛාතාරෝ තථාගතා. මේක භාග්‍යවතුන් වහන්සේ කියලා තියෙන දේශනාව. මේ කියලා තියෙන්නේ මේ නිර්වාණ ධර්මය මේ නිර්වාණය අවබෝධ කර ගැනීමටනේ මාර්ගය තථාගතයන් වහන්සේලාට කරන්න පුළුවන් දේශනා කරන එක විතරයි. මේ මාර්ගය පෙන්වලා දෙන එක විතරයි. ඒක යෙදෙන්න ඕනේ කවුද? යෙදෙන්න ඕනේ කවුද? පින්වත්නි යෙදෙන්න ඕනේ මේක අහගෙන ඉන්න ඔබ. මේක කියන මම. මගේ පැත්තෙන් නිර්වාණය හොයාගන්න එක කරගන්න ඕනේ මම. ඔබේ පැත්තෙන් නිර්වාණයට යන මාර්ගයේ පිළිපන් වෙන එක කරගන්න ඕනේ පින්වත්නි ඔබ. එහෙම නැත්තම් ඔබ හිතනවා නම් භාග්‍යවතුන් වහන්සේගේ දැන් මේ දවස්වල දළදා ප්‍රදර්ශනීය තියෙන. හරි වටින දේවල්. ගිහිල්ලා පුළුවන් නම් වන්දනා කරගන්න. මොකද භාග්‍යවතුන් වහන්සේ සුදත්ත සූත්‍රයේදී කියලා තියෙනවා. ඔබට ඇත්තු 1000ක් හම්බුණත් එක නිදාන 1000ක් හම්බුණත් කන්‍යාවියෝ 1000ක් හම්බුණත් මේ වගේ නොයේකුත් වටිනා මේ ලෝකේ වටිනා කියන මිනිස්සු පිළිගන්න මොන තරම් දේවල් වලින් 1000ක් ඔබට හම්බුණත් 1000 ඔබට හම්බුණත් හිතන්න එහෙම ජීවිතයක් එහෙම ජීවිතය ඇත්තු 1000යි අපි හිතමු ඇත්තු වෙනකොට අද කාර්ය නම් කාර් 1000යි ගෙවල් 1000යි දම් 1000යි එතකොට කන්‍යාවිය 1000යි මේ විදියට මොන තරම් දේවල් ලැබුණොත් ඔබේ ජීවිතේ කොච්චර සුඛිත මුදිත භාවයකටපත් වේද ඔබට පහසුවෙන් මේ ලෝකය ඇතුලේ ජීවත් වෙන්න පුළුවන් ලෞකික ජීවිතයක් ගත කරලා. හැබැයි එහෙම 1000 දේවල් හම්බුණත් පින්වත්නි කියනවා ඒක තථාගතයන් වහන්සේව වන්දනා කරගන්න යන්න තියෙන අඩියෙන් 16න් පංගුවක්වත් වටින්නේ නැහැ. 16න් පංගුවක් අඩියක් ගැන පින්වත්නි මේ කියන්නේ. මෙහෙම තථාගතයන් වහන්සේම වන්දනා කරනවා කියලා තියෙන වන්දනා කරන්න යනවා කියලා තියෙන අඩියෙන් 16න් පංගුවක්වත් අර කාර් 1000යි ගෙවල් 1000යි ඩන් 1000යි කන්‍යාවියෝ 1000යි ඔය වගේ දේවල් 1000 හම්බෙන මහා නිදානය ඒ අඩියෙන් 16න් පංගුවක්වත් වටින්නේ නැහැ. එතකොට ඒක මහා කුසල කර්මයක්. දළදා ප්‍රදර්ශනයේ වඳින්න යන එක. හරිද? හැබැයි මේකෙදී ඔබ භාග්‍යතුන් වහන්සේ කියපු දේශනාව මොකක්ද කියන එක අපි හොයලා බලන්නේ නැත්තම් ඇයි අපි ධාතුන් වහන්සේ නමකට පවා මේ තරම් ගරු කරලා වඳින්නේ? භාග්‍යතුන් වහන්සේ මොනවද මෙච්චර වන්දනා කරන්න තරම් දේශනා කරේ? ඇයි වන්දනීය භාවයට මෙහෙම පත් වෙන්න ඕන කියන එක හොයලා බලලා නැත්තම් උන්වහන්සේගේ දේශනාව ගැඹුරට අපි හොයලා බලලා නැත්තම් ඒක ජීවිතයට එකතු කරගෙන නැත්තම් පින්වත්නි ඒ දළදා වහන්සේ වන්දනා කිරීම අර හොයලා බලලා වන්දනා කිරීමත් එක්ක සංසන්දනය කරොත් බොහෝම හීන වන්දනා කිරීම. බොහෝම පොඩි වන්දනා කිරීම. ඒ කුසලයේ හරි අඩුයි. මොකද ඔබ භාග්‍යතුන් වහන්සේ ගැන දන්න ප්‍රමාණය හරි අඩුයි. ඔබ ධර්මයේ ගැන දන්න ප්‍රමාණය හරි අඩුයි. කුසලයේ කියන්නේ මොකක්ද අකුසලයේ කියන්නේ මොකක්ද කියන එක ඔබ දන්නේ හරි අඩුවෙන්. හරියට භාග්‍යතුන් වහන්සේ වන්දනා කරගන්නේ අභිවාදනය කරන්නේ කොහොමද කියන එක ඔබ දන්න හරියට දන්නේ. මේ දේවල් දන්නේ නැතුව යන වන්දනාවෙත් මේ දේවල් හොඳාකාරවම දැනගෙන භාග්‍යතුන් වහන්සේ තත්ත්වයට පත් වෙන්න මොනතරම්
පාරමිතා පිරුවද? ඒ සඳහා මොන තරම් ප්‍රයත්නයක් උන්වහන්සේ අපිව නිවන්න උන්වහන්සේගේ නිවන අතහැරලා බෝධිසත්ව භවයන්ගේ කොච්චර පාරමිතා පිරුවද? එනම් උන්වහන්සේ අපිට තාත්තා කෙනෙක් වගේ නේද කියන ඒ කාරණා ටික අපි දන්නවනම් පින්වත්නි, ඒ වඳින පාරයක් පාසා ඒකට යන අඩියක් පාසා පින්වත්නි රැස් වෙන කුසලයේ ගැන කොච්චරද කියලාවත් මම කතා කරන්න කැමති නෑ. කොච්චරද කියලා මම ඒ ගැන කතා කරන්නවත් කැමති නෑ. මොකද ඒ ගැන කියන්න මම මදිවි. එතකොට හොඳට මතක තියාගන්න භාග්‍යතුන් වහන්සේ කිව්වේ මොකක්ද? මේකේ අපි විසින්ම යෙදෙන්න. එහෙම යෙදෙන්නේ නැත්නම් අපිට මේක ප්‍රතිඵල ලබා ගන්න බෑ. මේ මාර්ගයේ පූර්ණ වීමක් සිද්ධ වෙනවා. හැබැයි එහෙම කියලා තියෙද්දි ඕගොල්ලෝ ජීවිතේ එකතන තියාගෙන ඉන්නවනම්, හැමදාම ඔබේ ජීවිතේ රාමු කරගෙන ඉන්නවනම් වැඩ ටිකට විතරක්. ඒ කියන්නේ මේ ලෞකික ජීවිතේ මුදල් උපයනවා කියන කාරණාවට, ළමයි එක්ක කතා බහ කරලා ඉන්නවා කියන කාරණාවට, නිදා ගන්නවා කනවා බොනවා කියන ඒ මූලික කාරණා ටිකට විතරක් නම් ඔබේ ජීවිතය හැමදාම හිර වෙලා තියෙන්නේ. මතක තියාගන්න පින්වත්නි. ඔබ කවදාවත් මනසින් වැඩෙන පුද්ගලයෙක් බාටපත් වෙන්නේ නැහැ. මම මේක දැන් ගොඩාක් වාරයක් මේක ඇතුළේ කිව්වා. මොකද ඒක ඔබේ ඔළුවට දාන්න ඕනේ. ඔබ එහෙම කරොත් මනසින් පල් වෙන පාසි බැඳෙන ගලක් වෙනවා. පාසි බැඳෙන ගලක් වෙන්න එපා. පෙරලෙන ගලක් බාටපත් වෙන්න. එතකොට ඔබට පාසි වලින් තොර මිනිහෙක් බාටපත් වෙන්න පුළුවන්. ඔබට දැන් ඕක දැනෙන්නේ නැහැ. මොකද මම මෙහෙම උදාහරණයක් ගන්නම්. සියුම් දුර්ගන්ධයක් තියෙන තැනකට ඔබ මුලින්ම යනකොට ඔබට දුර්ගන්ධයක් දැනෙනවා තමයි. හැබැයි ඔබ ටික වෙලාවක් ඒකේ කාලය ගත කරද්දී ඔබට ඒක නෝමලයිස් වෙනවා, සාමාන්‍යකරණය වෙනවා. ඔබට ඒ දුර්ගන්ධය ආයේ දැනෙන්නේ නැති බවකටපත් වෙනවා. ඔබට ඒක ආයේ දැනෙන්නේ නැහැ. හැබැයි එතනට අලුතෙන් එන කෙනෙක්ට ඒ දුර්ගන්ධය දැනෙනවා. ඔබට ඒක දැනෙන්නේ නැහැ. ඔබ එතන ඉඳලා කාලයක් ගත කරලා ඔබට ඒක සාමාන්‍යකරණය වෙලා තියෙන නිසා. ඒ වගේ මේ සමාජය ඇතුලේ පින්වත්නි, ඔබට පේනවා මිනිස්සු Facebook යනවා, ඔබට පේනවා මිනිස්සු Instagram යනවා, ඒකේ ෆොටෝ අප්ලෝඩ් කරනවා, ඒකේ ලයික් වැටෙන දිහා බලාගෙන සතුටු වෙනවා. ඔබටත් මේක සාමාන්‍යකරණය වෙලා නම් ඔබත් ෆොටෝ දානවා ඇති, ලයික් වැටෙනකම් බලාගෙන ඉන්නවා ඇති, වැටෙන්නේ නැති වුණාම පොඩ්ඩක් දුක් වෙනවා ඇති, Facebook එකේ කාලය ගත කරනවා ඇති, YouTube එකේ අනවශ්‍ය විදියට කාලය ගත කරනවා ඇති. මේක අද කාලේ මිනිස්සුන්ට කාලය විනාශ වෙන්න හදපු මාරායුධයක් කිව්වොත් නිවැරදි. මේකෙන් ඔබට ජීවිතය බනහන්න පුළුවන්. පින්වත්නි, YouTube එකේ බනක් තියෙනවා. හැබැයි බහුතරයක් යොමු වෙලා තියෙන්නේ කාමාරම්මන දිහාට. ඇයි අපේ අනුශේ ධර්ම තියෙන නිසා. අපි යොමු වෙන්නේ මේ පැත්තට. ඒක තමයි නේචර් එක. ඒක තමයි ස්වභාවය. හැබැයි නුවණ තියෙන පුද්ගලයා ඒකෙන් වෙන් වෙන්න කටයුතු කරන කෙනෙක්. ඒ නිසා හොත්තට ඇනලයිස් කරලා තියාගන්න. හොත්තට ඔළුවේ තියාගන්න පින්වත්නි. ඔබ මේවට ගියාම මේව හදලා තියෙන්නේ ඔබව රඳවලා තියාගන්න. මේ වගේ ඔබේ කාලය විනාශ කරවන්න තමයි මේව හදලා තියෙන්නේ. මොකද අර සෝෂල් ඩයිලෙමා කියලා ෆිල්ම් එකක් තියෙනවා. ඩොකියුමන්ටරියක් තියෙනවා. පුළුවන් නම් අරගෙන බලන්න. කොහෙන් හරි හොයාගෙන ඔක හොයලා බලන්න. ඒක එක තැනක කියනවා යම් කිසි භාණ්ඩයක් නොමිලේ ඔබට ලබා දෙනවා නම් ඔබ එතන කස්ටමර් නෙමෙයි. ඔබ තමයි එතන ප්‍රොඩක්ට් එක. යම් කිසි භාණ්ඩයක් ඔබට නොමිලේ දෙනවා නම් ඔබ එතන කස්ටමර් නෙමෙයි. You are not the customer. You are the product. ඔයා තමයි එතන ප්‍රොඩක්ට් එක. එහෙනම් අද ඔයගොල්ලෝ Facebook යන සල්ලි ගෙවනවද? අද Instagram යන ඔයගොල්ලෝ සල්ලි ගෙවනවද? ඔයගොල්ලෝ YouTube යන සල්ලි ගෙවනවද? නැහැ. හේතුව ඕගොල්ලෝ රඳා පවත්වා ගන්න එක තමයි ඒගොල්ලන්ගේ විශාලම අභිප්‍රාය. මොකද ඇඩ්වර්ටයිසර්ස්ලට ඇඩ් ටික දාගන්න. මේ පුටුව හොඳයි, අර පුටුව හොඳයි, මේ ෆෝන් එක හොඳයි, iPhone කිව්වා මේක මාරයි, Samsung කිව්වා මේක මාරයි. එතකොට ඩයලොග් ඩේටා තමයි හොඳම මොබිටෙල්ලේ හරියන්. මේ කියන ඒගොල්ලන්ගේ මාකටිං කැම්පේන් ටික ඕගොල්ලන්ගේ ඔළුවට බස්සවන්න වර්තමානයේ තියෙන හොඳම ක්‍රමය තමයි ඔයගොල්ලෝ සෝෂල් මීඩියා වල රඳවලා තියාගන්න. එතකොට ඇඩ්වර්ටයිසර්ස්ලා ඇඩ් දෙනවා. Facebook එක, Instagram එක ඒකෙන් උපය ගන්නවා. ඕගොල්ලෝ එතන ඉඳලා අරයා කන්නේ මේ හොටෙල් එකකින්, මෙයා කන්නේ අර හොටෙල් එකකින්. ඒව බල ඕගොල්ලන්ගේ ජීවිතයත් එක්ක කම්පෙයාර් කරගෙන ඕගොල්ලන්ට ප්‍රෙෂර් එක එනවා, ඇන්සයිටි එනවා. මේ හැම දෙයක්ම මැද්දේ ඕගොල්ලන්ව කම්පෙයාර් කරගන්න. ඕගොල්ලන්ගේ ජීවිතේට අර අපි කියන්නේ නෙගටිවිටි කියලා.
ඍණාත්මක ආකල්ප එනවා. අනේ යානම් සතුටින් ඉන්නවා මට මේ ගෙදර ප්‍රශ්නනේ. අර නෝනයි මහත්තයා නම් හොඳට සතුටින් ඇවිද ඇවිද vlog කර කර යනවා. එක එක තැන් වල යනවා. ඒගොල්ලෝ hina වෙච්ච ගමන් අපේ මහත්තයා එහෙම නේ. අපේ නෝන එහෙම සතුටින් ඉන්නේ නැහැ. ඕගොල්ලෝගේ ජීවිතේ කම්පයා කරගන්න හදනවා. මේක පින්වත්නි ඕගොල්ලන්ට තේරෙනවද නැද්ද මන් දන්නේ නැහැ පින්වත්නි. ඕගොල්ලන්ගේ ජීවිතේ මාර විනාශ කිරීමක් කරන්නේ. ඔයාලන්ට තේරෙන්නේ අද තරුණ අය බලන්න Facebook එකේ ගිහිල්ලා රටේ වැදගත් පුද්ගලයෙක්ට මොකක් හරි වුණත් මාර විහිළු කිරීමක් නේ කරන්නේ. අද බුදුදහමේ තියෙන වචනයක් අල්ලගෙන හරි කමක් නැහැ. විහිළු කරගන්න. ඒක අද මේ සාමාන්‍යකරණය වෙලා ට්‍රෝල් කරනවා කියයි මීම්ස් අද ඒක සාමාන්‍යකරණය වුණාට පස්සේ ඒක අසාමාන්‍යයි කියලා දැනගන්න හොයාගන්න හරි අමාරුයි පිටින්. ඒකනේ අපිට මේ සංස්කාරات එක්ක තියෙන ගනුදෙනුවේදීත් වෙලා තියෙන්නේ. මේ සංස්කාර මම කියලා දකින්න එක අපිට සාමාන්‍යකරණය වෙලා තියෙන නිසා අපිට මේකේ මම කියන එක දැනෙන එක මහ ලොකු ආබාධයක් විදිහට දැනෙන්නේ. ඒක මහා විනාශයක් විදිහට අපිට දැනෙන්නේ. මේකේ තණ්හාව තියෙනවා කියන එක අපිට සාමාන්‍යකරණය වෙලා තියෙන නිසා අපිට මේක මහා තණ්හාව මහා ජරාදයක් මහා ආබාධයක් අපිට අනර්ථය පිණිස පවතින දෙයක් කියන එක අපිට තේරෙන්නේ නැහැ. හැබැයි නිවන් දැකපු තුමෙක් කිව්වට පස්සේ අපි ඒක කල්පනා කරලා බලද්දී අපිට තේරෙනවා මේ සාමාන්‍යකරණයේ වෙච්ච එක කොච්චර අසාමාන්‍යද කියලා. ඒ වගේම ඔබේ ඔය කාලේ කාදමන සෝෂල් මීඩියා භාවිතය. ඒකේ අර සෝෂල් ඩයිලෙමා ඩොකියුමෙන්ටරියම කියනවා තැනක මේ Facebook එකේ ලයික් බටන් එක හොයාගත්තු ඉංජිනියර් Facebook එකෙන් අයින් වෙනවා. හේතුව ඒකෙන් සමාජයට සිද්ධ වෙන හානිය. ඒක හොයාගත්තට පස්සේ සමාජයට සිද්ධ වෙන හානිය මෙච්චරයි කියලා ඒ මිනිස්සයාට කියන්න බෑ. අද ලයික් බටන් එකේ ඉඳලා කී දෙනෙක් Facebook එකේ තමන්ගේ කියන්නේ පින්වත්නි ජීවිතයට නටන්න හිතපුවත් නැති මිනිස්සු විකාර රූපී විදියට නටන පාරේ නටන ඔය මොනවා හරි ගියපු ෆිල්ම් එකක කෑල්ලක් අරගෙන ඒකට විකාර විදියට දත් විලිස්ස විකාර කර කර නටනවා. ඇයි? ඒක දැම්මට පස්සේ ලයික් 1000ක් 2000ක් views 1000ක් 2000ක් ලක්ෂයක් මිලි ඒ ඇටෙන්ෂන් එක තමන් අවධානය හොයනවා සමාජයෙන්. ඒකෙන් ඔවුන් තෘප්තියක් ලබන්න හිතාගෙන අර ලයික් බටන් එක හින්දා views count එකක් පෙන්නන හින්දා ඒගොල්ලෝ ඒ විකාර රූපී දේවල් කරනවා. ඔබ ඔය යන නැටුමක් සද්දේ ඔෆ් කරලා පොඩ්ඩක් අහගෙන ඉන්න බලන්න කොච්චර විකාර රූපීද කියලා. ඒ දේවල් සාමාන්‍යකරණය වෙලා තියෙන්නේ. අද සමාජයක් විදිහට ඒ දිහාට තල්ලු වෙලා තියෙන නිසා. ප්‍රවාහයක් විදිහට ඒ දිහාට තල්ලු වෙලා තියෙන නිසා. එතකොට ඔබත් ඒව බල බල කාලේ කනවනම් එතනට ඔබේ කාලය හිර කරගන්නවා නම් මං කියන්නේ පින්වත්නි ඔබට මග හැරෙන්නේ බුද්ධ ශාසනයක්. ඔබට මග හැරෙන්නේ දියුණු කරගන්න පුළුවන් මනසක්. ඔබට මග හැරෙන්නේ ඔබේ ජීවිතේ නිදහස කියන එක. අර එක තැනක දේශනාවල භාග්‍යතුන් වහන්සේ කියලා තිනවා මේ කාය විවේක චිත්ත විවේක උපදි විවේක. මේකේ කාය විවේක කියලා කියන්නේ ඝණයාගෙන් වෙන් වෙලා ඉන්න එක. කියන්නේ මේ ඕගොල්ලෝ ඝණය කියන්නේ මේ ඕගොල්ලෝ ඝණය කියලා ස්වාමීන් වහන්සේට බණින්න එක නෙමෙයි. පිරිසෙන් වෙන් වෙලා ඉන්න එක. ඝණය කියලා කියනවා සමූහයට. මේ මනුෂ්‍ය සමූහයෙන් පොඩ්ඩක් වෙන් වෙලා විවේකයක් ගන්නවා කියන එක ඔබේ භාවනාවට බොහෝ වැදගත් දෙයක්. මොකද ඒගොල්ලන්ගේ තියෙන নানা ආකාර අදහස් වලින් පොඩ්ඩක් වෙන් වෙලා ඔබ දිහා බලන්න. ඔබට කාලයක් වෙන් කර ගැනීම ඔබේ භාවනාවට බොහෝ වටින දෙයක්. හැබැයි ඔබ භෞතිකව මිනිස්සුන්ගෙන් වෙන් වෙනවා ඒක ඇත්ත. හැබැයි ඔබ සෝෂල් මීඩියා වලින් හොයනවා නම් අරයා කොහෙද දන්නේ නැහැ, කොහෙ ගිහිල්ලත් දන්නේ නැහැ, රට ගියා මොනවා කරනවද දන්නේ නැහැ. අරයා මේ දවස්වල කාලා බීලි ඉන්නවද දන්නේ නැහැ. හොඳට ආය අලුත් කාර් එකක් අරගෙන නේද? ලොකු ගියක් හදනවා නේද? අනේ මට හදාගන්න බෑ නේද? මෙහෙම ඔබ සෝෂල් මීඩියා හරි වලින් හරි මිනිස්සු ගැන අප්ඩේට් වෙන්න හොයනවා නම් කුණු හොයනවා නම් ඔබ කාය විවේකයේ තියෙන පුද්ගලෙක් මතක තියාගන්න. එහෙනම් හොඳට තේරුම් ගන්න. කාය විවේකයේ තියාගන්න. මේ සෝෂල් මීඩියා භාවිතය කියන එකට අනවශ්‍ය විදිහට ඇබ්බැහි වෙන්න එපා. ඒක ලොකු අපරාධයක්. ඒක මං ආයෙ කියනවා ලොකු අපරාධයක්. කරගන්න එපා. මොනවා හරි දෙයක් අලුතෙන් ඉගෙන ගන්න. මොනවා හරි දෙයක්. තුන් මෙහෙ කිච්චං ආතප්පං. ඔබ මේකේ දෙන්න. ඔබට තමයි මේකේ දෙන්න තියෙන්නේ. අක්කාතාරෝ තථාගත. භාග්‍යතුන් වහන්සේට පුළුවන් කියලා දෙන එක විතරයි. පෙන්වල දෙන එක විතරයි. පුතේ මාර්ගය අරක. නැත්තම් යන්න තියෙන සසර මේකයි. පුතේ මේකේ යන්න කියන එක විතරයි භාග්‍යතුන් වහන්සේට කියලා දෙන්න පුළුවන්. ඇදගෙන යන්න පුළුවන් නම් ඇදගෙන ගිහිල්ලා පින්වත්නි. ඇදගෙන යන්න පුළුවන් නම් ඇදගෙන ගිහිල්ලා ඇදගෙන යන්න බැරි නිසායි කිව්වේ. පුතේ මාර්ගය මේක යන්න.
තථාගතයන් වහන්සේ විසින් කියලා දිය යුතු සියල්ල කියලා දීලා ඉවරයි. කිරීම ඔබ සතුයි කියන එක භාග්‍යවතුන් වහන්සේ කිව්වා. එහෙනම් ජායතමා පමාදෙත්ත මේක ධානය කරන්න. පමා වෙන්න එපා. මේක විදර්ශනා කරන්න. එහෙම කරොත් තමයි ඔබට මේ සසරෙන් ගැලවෙන්න පුළුවන්. මනුස්ස ජීවිතේ උපරිම ඵල නෙලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ පාසි බැඳෙන ගලක් බවට නොබෝ දිනකින්ම පත් වේවි. තව ප්‍රශ්නයක් දැනටමත් ඔබ පත් වෙලාද දන්නේ. ඒ නිසා මේ කියපු කාරණා මම අද මේ දේශනාව විශේෂයෙන්ම කරන්න හිතුවේ මේ සම්බන්ධයෙන්. මේ සෝෂල් මීඩියා කියන දේ අද සමාජයේ මාර විදියට ඩිග්‍රේඩ් කරලා තියෙනවා. ඩිග්‍රේඩ් කියන්නේ ඒකේ තිබිය යුතු මට්ටමේ මාර විදියට පරිහානියකට ලක් කරලා තියෙනවා පින්වත්. මේක එළියෙන් ඉඳන් බැලුවම මාර ලස්සනට පේනවා. මේ වෙන හානිය මේ මිනිස්සු වෙනස් වෙන විදිය අද මාත් එක්ක හිටපු යාළු මිත්‍රාදීන් කොච්චර මානසික සමහරව කොච්චර මානසිකව පරිහානියකට ලක් වෙලා තියෙනවද කියන කාරණාව පේනව එළියෙන් ඉඳන් බලද්දී. මේ මිනිස්සු හොඳට ඉන්න පුළුවන් මිනිස්සු කොච්චර මානසික පරිහානියකට ලක් වෙලාද මේ සෝෂල් මීඩියා භාවිතය නිසා. ඒක ඔබට ටිකක් ඔය ෆෝන් එහෙම පැත්තකින් තියලා ජීවිතේ වෙලාවක් තියාගන්න. හැමදාම හැබිට් එකක් විදිහට වෙලාවක් තියාගන්න මුකුත් නොකර ඉන්න. මුකුත් කරන්න එපා. ෆෝන් පැත්තකින් තියන්න. ලැප්ටොප්ස් පැත්තකින් තියන්න. පොත්පත් නම් කමක් නැහැ කියවුවට. එකෙන් ඇත්තටම හානියක් වෙනවා හරි අඩුයිනේ. පොතක් කියවනවා කියන්නේ බොහොම ප්‍රොසෙස් කරගන්න ඕන ප්‍රොසෙස් කරන්න ඕන වැඩක්. බොහොම ප්‍රොසෙස් එකක් යන්න ඕන වැඩක්. අකුරු ටික බලන්න ඕනේ. ඒකේ තියෙන අර්ථය තේරුම් ගන්න ඕන. ජීවිතේට දෙයක් එකතු වෙනවා. ඒ දේවල් තියෙනවා නම් යටින් ඉරි ගහගෙන ඒවා ජීවිතේට එකතු කරගෙන මේ වගේ ප්‍රොසෙස් එකක්. අර ඉලෙක්ට්‍රොනික දේවල් පොඩ්ඩක් පැත්තකින් තියලා පුටුවකට එලා පොඩ්ඩක් නිදහසින්. එතකොට ඔබට තේරෙයි මේ වැඩේ කොච්චර අමාරුද කියලා. ඔබ ජීවිතේ කොච්චර දේවල් පස්සේ දුවනවද කියන එක ඔබට තේරෙයි. හැම දෙයක්ම අයින් කරලා පොඩ්ඩක් පුටුවකට එලා ඉන්න. නිකන් මුකුත් නොකර නිදාගන්න බෑ. නිදාගන්න බෑ පුටුවකට එලා. හාන්සි පුටුවකට එලා නිදාගන්න ඉතින් ඕන කෙනෙක්ට පුළුවන් නේ. නිදාගන්න බෑ. ඉලෙක්ට්‍රොනික ඩිවයිසස් ටික පොඩ්ඩක් අයින් කරලා පැත්තකට පුටුවකට එලා ඉන්න. එතකොට ඔබට යම්කිසි නිදහසක් ඔළුවට දැනෙනවා පින්වත්. නැත්නම් එළිය පොඩ්ඩක් ඇවිදින්න. මේ පරිසරයේ ලස්සන දේවල් පොඩ්ඩක් බලන්න. හැබැයි දැන් ඔබ ඉන්නේ කොළඹ ටවුන් එකේ නම් ඔබට එළිය ඇවිදින්න බෑ. එහෙනම් පොඩ්ඩක් හාන්සි පුටුවක් ගෙදර තියෙනවා නම් සෝෆා එකක් තියෙනවා නම් මෙහෙම නැත්තම් මොකක් හරි ඔය දම්බරෝ පුටුවක් හරි කමක් නැහැ තියෙනවා නම් පොඩ්ඩක් ඉඳගෙන S2 පියාගෙන හරි කමක් නැහැ පොඩ්ඩක් ඉන්න. සින්දු අහන්නත් නෙමෙයි මේ කියන්නේ. නිකන් just මොකක්වත් නැහැ. නිකන් ඉඳගෙන ඉන්න. හැබිට් එකක් පුරුද්දක්. විනාඩි 5ක් හරි 10ක් හරි 15ක් හරි පැය භාගයක් හරි මේක හැබිට් එකක් කරගන්න. පොඩි වෙලාවක් නිකන් ඉන්න. ඒක ඔබේ මනසට රෙස්ට් එකක්. මනසට නිදහසක්. රෙස්ට් කියන්නේ Facebook එකේ ස්ක්‍රෝල් කරන එක නෙමෙයි. Facebook එකේ උඩට පහළ ඒක රෙස්ට් එකක් නෙමෙයි. ඒක ඔබේ මොලේට තවත් anxiety depression මේ වගේ නොයෙකුත් ඔබේ මොලේ වෙහෙසන දෙයක්. ඔබේ ඇස් වෙහෙසනවා. eye fatigue කියලා කියනවා. FATIGUE හොයලා බලන්න ඕන. ඇහැ වෙහෙසටපත් කරවනවා. ඒක නිදහසක් නෙමෙයි. ඒක රෙස්ට් එකක් නෙමෙයි. ඒ නිසා නිකන් ඉන්න. මොකද්ද? පුටුවක් ගත්තා, ඉඳගත්තා, මුකුත් කරන්නේ නිකන් ඉන්න. ඔන්න හැබිට් එක. ඊට පස්සේ ඔක ටික ටික ඕගොල්ලන්ගේ හැබිට් එකක් වෙනවනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ටික ඒකට ධර්ම මානසිකාරයක් එකතු කරගන්න. මම මේක කියන්නේ ධර්මයේ හැසිරෙන්න වෙලාවක් නැහැ කියන අයට. ඔබ දැනට භාවනා කරන කෙනෙක් නම් කර්මස්ථානයක් වඩනව කෙනෙක් නම් ඔබ නිකන් ඉන්න ඕනේ නැහැ. ඔබ මේ වෙලාව ඔබේ ධර්ම මානසිකාරයට යොදා ගන්න. ඔබ Facebook එකේ දවසට පැයක් ස්ක්‍රෝල් කරනවා නම් විනාඩි 45ක් ස්ක්‍රෝල් කරලා විනාඩි 15ක් අර පැත්තට දාගන්න. භාවනා කරන පැත්තට. ඔබේ තියෙන ওই ෆෝන් වල ඩිජිටල් වෙල්බීయింగ్ කියලා එකක්. ඔය ඩිජිටල් වෙල්බීయింగ్ කියන එකට ගිහිල්ලා ඔබ දවසට කොච්චර ස්ක්‍රීන් ටයිම් එකක් තියෙනවද කියන එක බලන්න. හරිද? ස්ක්‍රීන් ටයිම් එක ස්ක්‍රීන් ටයිම් එක විතරක් බැලුවට වැඩක් නැහැ. ඒක හොඳ ඉන්ෆෝමේෂන් එකක් නෙමෙයි. මොකද දැන් අපි එහෙමනම් ත්‍රිපිටකය කියවන්නේ ෆෝන් එකෙන් සමහර වෙලාවට ගොඩක් වෙලාවට. එහෙම නැත්නම් ලැප්ටොප් එකෙන්. එතකොට බණ අහනවා. එතකොට බණ අහද්දී YouTube එකේ බණ අහනවනම් ඔබේ ස්ක්‍රීන් ටයිම් එක බණ එකකට පැයක් යනවා. එතකොට ත්‍රිපිටකය බැලුවොත් ත්‍රිපිටක ඇප් එකට පැයක් යනවා. පැයක් බැලුවොත්. එතකොට ඒක මොන ඇප් වලටද මේ කාලය ගිහිල්ලා තියෙන්නේ? අපි හිතමු ඔයගොල්ලෝ දවසට පැය 5ක් ෆෝන් එකේ ඉඳලා තියෙනවා. පැය 5න්
ත්‍රිපිටකයේ කොච්චර වෙලා ඉඳලා තියෙනවද YouTube එකේ YouTube එකේ පැය දෙකක් ගියා නම් පැයක් බණ ඇහුවනම් පැයක් අහගෙන දේවල් වලට ගිහිල්ලා තියෙනවා. ඒ ගියපු වෙලාව මොනවටද ගියේ? ඔළුවේ තියාගන්න ඕනේ මීටරයක්. ඒක එහෙම බලලා ඕගොල්ලන්ගේ ටයිම් වේස්ට් වෙන තැන් තියෙනවනේ අනවශ්‍ය දේවල්. ජීවිතේට අර්ථයක් එකතු කරන්නේ නැති හැම දෙයක්ම අනවශ්‍ය දේවල් තමයි. හරිද? ඔයගොල්ලන්ට රෙස්ට් එකක් දෙන්නෙත් නැත්තම් අර්ථයක් එකතු කරන්නෙත් නැත්තම් හැම දෙයක්ම අනවශ්‍ය දේවල් තමයි පින්වත්. එතකොට ඒ දේවල් වලින් යන කාලය ටිකෙන් ටික අඩු කර කර තමන්ගේ අර නිකන් ඉන්න කියපු කාලය ඒකට එකතු කරගන්න. එහෙම යද්දී ඔබ ටික කාලෙකින් ඔබේ ජීවිතේට අර්ථයක් එකතු කරගන්න මිනිස්සෙක් බඩපත් වෙනවා. නිකන් ඉන්න වෙලාවක පොතක් අරන් කියවන්න. කතන්දර පොතක් හරි කවන්නේ. ජීවිතේට අර්ථයක් එකතු කරන කතන්දර පොත් තියෙනවා. චරිතාපදාන බයෝග්‍රැෆිස් තියෙනවා. මේවා කියවන්න. එහෙම කියවද්දී ඔබේ ජීවිතයට මාර සැටිස්ෆයින් ගතියක් එනවා. මාර තෘප්තිමත් ගතියක් එනවා. ඒ කියන්නේ මම අද වැඩක් කරා. මම අද මගේ ජීවිතේ කාලය අපතේ හැරියේ. මං අද පොතක් කියවන්නේ දෙයිනේ. පොඩ්ඩක් භාවනා කරා. ධර්මදේශනාවක් ඇහුවා. ඒ තෘප්තිය පින්වත්නි Facebook එකේ පැය 5ක් 6ක් ස්ක්‍රෝල් කරලවත් ගන්න බෑ. ෂෝට් 1000 2000ක් බලලවත් ඒක ගන්න බෑ පින්වත්නි. විනාඩි 15ක් පැය භාගයක් පොතක් අටුවාවක් ධර්ම මනසිකාරය බණක් ඒ කරලා ගන්න තෘප්තිය ෂෝට් ෆීඩ් එකේ ෂෝට්ස් 1000ක් බැලුවත් ගන්න බෑ. මං කියනවාට විශ්වාස කරලා බලන්න. ඔබ එහෙම විශ්වාස කරලා ටිකක් කල්පනා කරලා වෙලාවක් වෙන් කරගෙන මේ විදිහට ජීවිතය ගත කරලා බලන්න. ආයේ මාසෙට පුළුවන් නම් දවසක් දෙකක් ෆෝන් එක අල්ලන්න නැතුව ඉන්න උත්සාහ කරන්න. එතකොට ඔබට තේරෙයි ඔබ ඕකට කොච්චර මේ ඇලිලාද කියලා. මොකක්වත් WhatsApp message එකක් ඇවිල්ලා තියෙනවද දන්නේ නැහැ. මොනවා හරි Facebook එකේ update notification සද්ද ටිකක් off කරලා. මොකද ඒක ඇහෙද්දී ඒ සද්ද හදලා තියෙන්නෙම push notification කියලා. මේව හදලා තියෙන්නෙම ඔබේ අවධානය ඒකට ගන්න. ඔබ මොනවා හරි කර ඉන්නව නම් ඔබේ ෆෝන් එකේ උඩින් like එකක් දැම්මම එන්නේ ඇයි notification එක push notification එක. හේතුව අපි හිතමු ඔබ ත්‍රිපිටකය බල ඉන්නවා කියලා. push notification එක ආවට පස්සේ ඔබේ මනසින් ඔබේ දන්නවනේ පින්වත්නි තණ්හාව තියෙනවනේ ඔබ ගා. ඔය තණ්හාවෙන් ඕගොල්ලෝ යොමු කරනවා කවුද දන්නේ ලයික් එක දැම්මේ කවුද දන්නේ කමෙන්ට් එක දැම්මේ මොකක්ද දන්නේ කමෙන්ට් එක. ඒක බලන්න ඔබ යොමු කරනවා. පින්වත්නි මේ උගුල් වලට රැවටෙන්න එපා. මේ උගුල් වලින් ඕගොල්ලන්ගේ කාලය තමයි විනාශ කරන්නේ. මතක තියාගන්න. ඔබ හැම තප්පරයකම මරණයට යන මිනිස්සෙක්. ඔබ හැම තප්පරයකම මරණයට යන මිනිස්සෙක් කියන්නේ ඔබ හැම ගෙවෙන හැම තප්පරයකම ඔබ බුද්ධ ශාසනය අහිමි වෙන මිනිස්සෙක්. එහෙනම් ඒ අහිමි වෙවි යන බුද්ධ ශාසනය ඔබ එක ලයික් එකක් කමෙන්ට් එකක් සෝෂල් මීඩියා වීව් එකක් මොනවා හරි මිනිස්සෙකුගේ විකාරයක් කර නටන එකකට ඔබ පාවලා දෙනවා නම් මතක තියාගන්න ඔබ කවදා හරි කොහෙදී හරි පසුතැවෙන මිනිස්සෙක් වටපත් වෙනවා. ඒ නිසා තේරුම් ගන්න ගෙවෙන හැම මොහොතකම පුළුවන් තරම් දියුණු වෙන මිනිස්සෙක් මනසින් වැඩෙන මිනිස්සෙක් බවටපත් වෙන්න උත්සාහ කරන්න. එහෙම කරොත් තමයි ඔබට පුළුවන් මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ තෘප්තිමත් මිනිසෙක් බවට පත් වෙලා මරණයටපත් වෙන්න. එහෙනම් ඒ බවත් සිහි කරමි. අදට මේ ධර්ම දේශනාව නිමාවටපත් කරනවා. මේ ධර්ම දේශනාවේ විකාශන දායකත්වයේ ගැන කටයුතු කළ පින්වතුන්ගේ අරමුණ විදියට සිහිපත් කරලා තියෙන්නේ තමන්ට ගුරුහරුකම් ලබා දෙන ගුරු දේවෝත්තම ස්වාමින්වහන්සේලා ඇතුළු කල්යාණ මිත්‍රයන්ට මේ ධර්ම දේශනාවෙන් එක්හසු වෙන සියලුම කුසල් නිර්වාණය පිණිස පාරමිතාවක් වේවා. එමෙන්ම කවුරු හරි මේ ලෝකේ ගුරු ඇසුර හොයමින් සිටින කෙනෙක් ඉන්නවනම් ගුරු ඇසුර නොලැබිච්ච කෙනෙක් ඉන්නවනම් ඔවුන්ට ගුරු ඇසුර ලැබගෙන නිර්වාණය පිණිස මේ කුසල් පාරමී වේවා කියන ප්‍රාර්ථනාවත් ඔවුන් මේ ධර්ම දේශනාවෙන් එක්හසු වෙන කුසලයෙන් ප්‍රාර්ථනා කළා තියෙනවා. එසේනම් පින්වත්නි මේ ධර්ම දේශනාවෙන් එක්හසු වෙච්ච කුසල් ඔවුන්ගේ ප්‍රාර්ථනාවන් සඵල වෙන්නට හේතුවක් වේවා කියන ප්‍රාර්ථනාවත් කරමින් මේ කුසල් සියල්ල ඔබටත් ඔබ නමින් මිය යන්නට යෙදුණු සියලු දෙනාටත් මේ කුසල් පාරමී වේවා පාරමී ශක්තියක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔවුන් ප්‍රාර්ථනා කරන බෝධියකින් මේ අමා මහ නිර්වාණ ධාතුවෙන් නිවි සැනසෙන්නට. එහෙනම් දෙවියන්ට පින් අනුමෝදනා කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං.
ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි. ද්වේෂක්ඛයෝ නිබ්බානං